ආයුබෝවන් බදුල්ල. ඔන්න අද අපි ඇවිල්ලා ඉන්නවා සුන්දර ඓතිහාසික බදුල්ල පුරවරයට අයිකනෙක්ට් එක්ක. ඉතින් අද අපි මේ බදුල්ල සේනානායක පිට්ටනියේ ඉන්න ඔයාලගෙන් අහනවා පුංචිම පුංචි ප්‍රශ්න තුනක්. ඒ තමයි අයිකනෙක්ට් Facebook page එක, එහෙම නැත්නම් TikTok page එක, YouTube page එක follow කරලා තියෙනවද කියලා. ඔයා මේ තුනම follow කරලා තිබ්බොත් මෙන්න මේ ෆෝන් එක ඔයාට හම්බ වෙනවා. ඉතින් ඔයා මේ තුනෙන් එකක් හරි follow කරලා තියෙනවා නම් ඔයාට මෙන්න මේ power bank එක දිනා ගන්න පුළුවන්කම තියෙනවා. හැබැයි ඔයා මේ තුනෙන් එකක්වත් follow කරලා නැත්නම් ඒත් අපි ඔයාව අතින් යවන්නේ නෑ. ඒත් ඔයාට පුළුවන් මේ වගේ මොබයිල් ඇක්සසරීස් ගොඩක් දිනා ගන්න. අපි බලමු අද දවසේ කවුද වාසනාවන්තයෝ කියලා. අතන තනියෙන් ඉඳගෙන අක්කා කෙනෙක් ඉන්නවා වගේ. අපි අහලා බලමු අයිකනෙක්ට් දන්නවද කියලා. එක්ස්කියුස් මී, අපිත් එක්ක චුට්ටක් කතා කරන්න පුළුවන්ද? ඔව් පුළුවන්. හරි. ඔයා දන්නවනේ බදුල්ලේ හොඳ ෆෝන් ෂොප් එකක් තියෙනවා අයිකනෙක්ට් කියලා. අයිකනෙක්ට් ගැන දන්නවද මොකද? ඔව් මං අහලා තියෙනවා. අපි බලමුද Facebook එකේ ෆලෝ කරලා තියෙනවද කියලා අයිකනෙක්ට් පේජ් එක? හරි බලමු. චුට්ටක් සර්ච් කරමු. මොබයිල්. ඔව්, අයිකනෙක්ට් මොබයිල්. හරි, ලයික් කරලා නැති වුණාට දැන් ලයික් කරමු. එතකොට දැන් ඔයා දන්නවද ඌව කොල්ල කෙල්ල ගෲප් එක ගැන? ඒක නම් හොඳටම දන්නවා. ඌව කොල්ල කෙල්ල හොඳටම දන්නවනේ නේද? ඌව කොල්ල කෙල්ල ෆලෝ කරලා තියෙන හින්දා අපි දෙනවා ඔයාට තෑග්ගක්. මේ දෙකෙන් ඔයා කැමති එකක් සිලෙක්ට් කරගන්න. හරි. Welcome, thank you අපිත් එක්ක කතා කරාට. අපිත් එක්ක චුට්ටක් කතා කරන්න පුළුවන්ද? පුළුවන්. හරි. ඔන්න තව එක්කෙනෙක් ඉන්නවා අපිත් එක්ක කතා කරන්න. ඔයා දන්නවද බදුල්ලේ ෆෝන් ෂොප් එකක් තියෙනවා අයිකනෙක්ට් කියලා? ඔව්. දන්නවනේ. අපි බලමුද පේජ් එක ෆලෝ කරලා තියෙනවද කියලා? ෆලෝ කරලා තිබ්බොත් නම් ඔයාට තෑග්ගක් හම්බ වෙනවා අනිවාර්යෙන්. හරි. ඔන්න තාම නම් පේජ් එක ෆලෝ කරලා නෑ. අපි දැන් ෆලෝ කරමුද? පුළුවන්. හරි. එතකොට ඔයා දන්නවද ඌව කොල්ල කෙල්ල පේජ් එක ගැන? ඌව කොල්ල කෙල්ල දන්නේ නැති කෙනෙක් ඉන්නවද බදුල්ලේ නේද? හරි. ඌව කොල්ල කෙල්ල පේජ් එකේ ඔයා ඉන්නවනේ නේද? හරි. එහෙනම් ඔයාට මේ දෙකෙන් කැමති එකක් සිලෙක්ට් කරලා ගන්න පුළුවන්. ඔයා කැමති කෝකටද? ඉයර්බඩ්. Thank you. Thank you. අපි තව චුට්ටක් එහාට ගිහිල්ලා බලමු. කෙනෙක් ඉඳගෙන ඉන්නවා වගේ. අපි බලමුකෝ කතා කරලා නේද? Excuse me, ඔයත් එක්ක චුට්ටක් කතා කරන්න පුළුවන්ද? හරි. අපි අද ප්‍රොමෝෂන් එකක් කරනවා iConnect Mobile කියලා දන්නවද බදුල්ලේ? ඔව්. හරි. අපි බලමුද? එයාලගේ සෝෂල් මීඩියා පේජස් වලින් එකක් හරි ඔයා ෆලෝ කරලා තිබ්බොත් ඔයාට මෙන්න මේ පවර් බැංක් එක දිනා ගන්න පුළුවන් චාන්ස් එක තියෙනවා. අපි බලමුද iConnect කියලා ෆලෝ කරලා තියෙනවද කියලා. ඔව්, මෙන්න අපේ පළවෙනි පවර් බැංක් එකේ ජයග්‍රාහකයා අපිට හම්බ වෙනවා. සුබ පැතුම් ඔයාට හම්බ වෙනවා. පවර් බැංක් එකක් iConnect Mobile වලින් ඔයා Facebook page එක ෆලෝ කරලා තිබ්බ හින්දා. Congratulations. දිගටම iConnect එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. බොහොම ස්තුතියි. හරි, ඔන්න තව දෙන්නෙක් එනවා. අපි අහලා බලමු iConnect follow කරලා තියෙනවද කියලා. චුට්ටක් කතා කරන්න පුළුවන්ද? පුළුවන්. හරි. එතකොට ඔයාලා දන්නවද බදුල්ලේ ෆෝන් ෂොප් එකක් තියෙනවා iConnect කියලා? Yeah. දන්නවනේ? හරි. අපි බලමුද එයාලගේ සෝෂල් මීඩියා පේජස් වල ෆලෝ කරලා තියෙනවද කියලා. හැබැයි ෆලෝ කරලා තියෙනවා නම් ඔන්න ඔයාලට තෑගි දිනා ගන්න පුළුවන් අවස්ථාව තියෙනවා. ෆලෝ කරලා නැතත් ඔයාලට තෑගි දිනා ගන්න අවස්ථාව තියෙනවා. අපි බලමු ෆෝන් එක අරගෙන අපි බලමු Facebook එකේ iConnect කියන එක ෆලෝ කරලා තියෙනවද කියලා. හරි. ෆලෝ කරලා නෑ. ඔයාලට හම්බ වෙනවා ඩේටා කේබල්ස් දෙකක්. Thank you. Thank you so Thank you. චුට්ටක් කතා කරන්න පුළුවන්ද? පුළුවන්. හරි. ඔන්න අපි තව තුන් දෙනෙක් එක්ක කතා කරන්න තමයි යන්නේ. ඔයාලා දන්නවද බදුල්ලේ ෆෝන් ෂොප් එකක් තියෙනවා iConnect කියලා? ඔව්. හරි. අපි බලමුද සෝෂල් මීඩියා පේජස් වල iConnect කියන පේජ් එක ෆලෝ කරලා තියෙනවද කියලා. චුට්ටක් ඔයාලගේ ෆෝන් එකේ Facebook එක අරගෙන සර්ච් කරලා බලන්න iConnect කියන එක ෆලෝ කරලා තියෙනවද කියලා. ෆලෝ කරලා නෑ. දැන් ෆලෝ කරන්න බලන්න. හරි, කරානේ. හරි. ඔයත් ෆලෝ කරාද? හරි. ඔයත් ෆලෝ කරාද? ඔව්. ඔන්න දැන් මේ තුන් දෙනාම මේ වෙලාවේ iConnect Facebook page එක ෆලෝ කරලා තියෙන්නේ. iConnect page එක ෆලෝ කරපු හින්දා මේ තුන ඔයාලට දෙනවා. චුට්ටක් කතා කරන්න පුළුවන්ද? හරි. එතකොට අපි අද ප්‍රොමෝෂන් එකක් කරනවා බදුල්ලේ සේනානායක ග්‍රවුන්ඩ් එක. ඔයා දන්නවද බදුල්ලේ ෆෝන් ෂොප් එකක් තියෙනවා iConnect කියලා? ඔව්. iConnect දන්නවනේ. අපි චුට්ටක් සර්ච් කරලා බලමුද එයාලගේ පේජ් එක ෆලෝ කරලා තියෙනවද කියලා. Facebook එකේ නේද? Facebook එකේ. එයාලගේ සෝෂල් මීඩියා තුනම ෆලෝ කරලා තිබ්බොත් අපි ඔයාට ලොකු ගිෆ්ට් එකක් දෙනවා. ඔව් බලන්න iConnect page එක ෆලෝ කරලා තියෙනවද කියලා. හා ලයික් කරලා නෑ, කමක් නෑ. ඔයා ඌව කොල්ල කෙල්ල පේජ් එක ගැන දන්නවද? ඒක නම් ලයික් කරලා ෆලෝ කරලා කො දෙන්නේ. ඌව කොල්ල කෙල්ල පේජ් එක ලයික් කරලා ෆලෝ කරලා තියෙන. ෆලෝ කරමු දැන් පේජ් එක. ලයික් කරලා ඌව කොල්ල කෙල්ල දන්නේ නැති කෙනෙක් බදුල්ලේ ඉන්න විදිහක් නෑ නේද? ෆේවරිට් දැම්මා. හරි. එහෙනම් ඔන්න හරි. iConnect ඔන්න මේ වෙලාවේ ෆලෝ කරා. දැන් ඔයාට තියෙන්නේ මේකෙන් කැමති තෑග්ගක් තෝරගන්න.. Excuse me, චුට්ටක් කතා කරන්න පුළුවන්ද? අද බදුල්ලේ iConnect mobile එකේ අපි ප්‍රොමෝෂන් එකක් කරනවා. ඔයා අහලා තියෙනවද බදුල්ලේ iConnect ගැන? අහලා නම් නෑ. අහලා නෑ නේ. හරි. අපි බලමුද Facebook page එක එක ෆලෝ කරලා තියෙනවද කියලා? iConnect page එක ෆලෝ කරලා නෑ. හැබැයි ඔයා දන්නවද ඌව කොල්ලෝ කෙල්ලෝ page එක ගැන? ඌව කොල්ලෝ කෙල්ලෝ page එක ගැන දන්නවා නම් අපි ඔයාට දෙනවා gift එකක්. හරි. එහෙනම් thank you අපේ වීඩියෝ එකට ආවට මේකෙන් කැමති gift එකක් ගන්න. හරි, thank you. Excuse me, චුට්ටක් කතා කරන්න පුළුවන්ද ඔයාලත් එක්ක? Facebook එකේ iConnect page එක like කරලා තිබ්බොත් ඔයාලට power bank එකක් ෆ්‍රී හම්බ වෙනවා. එහෙම නැතුව ඔයාලා නැතත් ඔයාලට තෑගි දිනා ගන්න chance එකක් තියෙනවා. පොඩ්ඩක් ෆෝන් එක අතට අරගෙන සර්ච් කරලා බලමුද iConnect කියන page එක follow කරලා තියෙනවද කියලා? එකේද? ඔව්, Facebook එකේ. එතකොට TikTok? TikTok එකේ බලමුද එහෙනම්? පේජ් එක ෆලෝ කරලා නෑ. කමක් නෑ. දැන් ෆලෝ කරමු. ඉතින් iConnect follow කරපු හින්දා ඔයාට දෙනවා අපි data cable එකක්. හරි, welcome.